Hi guys, අද අපි හදන්න යන්නේ Mojito. මේකට මම ගන්නවා strawberry, orange, lemon, minchi කොළ. ඊට පස්සේ මට ඕනි වෙනවා Sprite. මට Sprite බෝතලයක් හම්බුනේ නැහැ. ඒ නිසා Sprite පොඩි cans තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔන්න වතුර ඕනි වෙනවා. දැන් ඔන්න මම Mojito එක හදන්න පටන් අර ගන්නවා. මොනිම blender එකට orange කෑලි කපාගත්ත ඒවා දාගන්නවා. ඊට පස්සේ strawberry දානවා. මේකට මේ නමක් නැහැ මොකද මම strawberry orange දෙකම එකට කලවම් කරලා හදන්නේ. සීනිත් දාගත්තා. සීනි දාලා අන්තිමට ලුණු චුට්ටක් දානවා. ඔන්න ඔක්කොම දාගත්ත එක මම දැන් blend කරලා දැන් ඒක පෙරා ගන්න ඕනේ. මට මේ ලොකු පෙරණ එකක් නැහැ. ඒ නිසා උඹලා hina වෙන්න එපා මේකට. මට තියෙන චූටි පෙරණ එකක්. ඔන්න ඕකෙන් දැන් චුට්ට පෙරා ගන්නවා. විදිහට කෝප්ප දෙකක් ලෑස්ති කරගෙන ඔන්න ඔයගලන්ට පේන ආකාරයෙන් ඔය දාගන්න පුළුවන් ස්ට්‍රෝබෙරි, ලෙමන්, මින්චි කොළ ටිකක් ඔය ටික දාගෙන ඔය ටික තලා ගන්න ඕනේ. එතකොට පොඩ්ඩක් ස්මෙන්න පොඩ්ඩක් තලා ගන්න ඕනේ. දැන් ඔයගලන්ට පේන්නේ මම තලනවා ඒ ටික. ඊට පස්සේ තමයි අර අපි orange juice ටික blend කරගත්ත orange juice ටික ඔකට දාන්නේ. ඔන්න ඔය විදිහට ස්ප්‍රයිට් ටික දාගත්තම මේක හරිම රහයි. ස්ප්‍රයිට් තමයි මම ඇත්තටම නැත්තම් ලෙමනේඩ් උත් හොඳයි, ස්ප්‍රයිට් උත් හොඳයි. දෙකම එක වගේනේ. ඔය දෙක දාගෙන ඔච්චරයි ළමයි තියෙන. ඊට පස්සේ තියෙන ඉතින් ඕක පොඩ්ඩක් ලස්සන කරගන්න. ඔය තියෙන අන්තිමට අපේ බීම එක Mojito එක. හරිම රහයි ඇත්තටම. විදිහට කලවම් කරගෙන ඔන්න පුළුවන් පොඩ්ඩක් ඩෙකොරේෂන් කරගන්න. මම පොඩ්ඩක් ස්ට්‍රෝබෙරි ගෙඩියකුත් ගහනවා පැත්තකින් ලස්සන වෙන්න. ඔච්චරයි ඉතින් හරිම ලේසි ගෙදරම හදාගන්න පුළුවන්. උඹලා try කරලා බලන්න. ආයෙත් දවසක හම්බ වෙනකන් ගිහින් එන්න.